ඇවිල්ලා තියෙන්නේ. අපි උදේ 7:40ට විතර කොළඹින් නැග්ගේ බස් එකේ. දැන් වෙලාව 11:00 ඒ කියන්නේ පැය 4ක් වගේ ගිහලා තියෙනවා යන්න. අපි යන්නදන්නේ ඇබර්ඩීන් බලන්න. ඇබර්ඩීන් ළඟට යන් ඉතින්. යන්න ඉන්නේ ඇබර්ඩීන් තියල්ල බලන්න. මේ තමයි එන පාර. මල්ලි ඉන්නවා. ඊට පස්සේ මගේ යාළුවා ඉන්නවා. අපි තුන් දෙනා එක තමයි යන්න හදන්නේ දැන් ඇබර්ඩීන් බලන්න. ඇබර්ඩීන් මේ ගිය මාසේ වෙනකොට දෙන්නෙක් මැරලා කියලා කියන එහෙම ආරංචි වෙන්නේ. බලමු ගිහලා ඉතින්. ඇබර්ඩීන් දියල තමයි මගේ පිටිපස්සේ තියෙන්නේ. පොතේ හැටියට ඇබර්ඩීන් දියල 90 මීටර් උසයි. 18 ඒ වගේ රේන්ජ් එක තමයි දියල උසම රේන්ජ් එකට අයත් වෙන්නේ. ඇබර්ඩීන් කියන නම හැදෙන්න මම හිතන්නේ ලොකු කතාවක් තියෙන එකට. ස්කොට්ලන්ඩ් එහෙම ජාතිකයේ ඔය ලොකු ගමක නමක් තමයි ඔය දාන්නේ ඇබර්ඩීන් කියලා. ඇබර්ඩීන් ලස්සනයි. පිළිවන් බලමු පක්ෂ ලස්සනක් තියෙනවා. ගිය මාසෙට මම හිතන්නේ දෙන්නෙක් නැතිලා තියෙනවා. එහෙමයි ආරංචි වෙන්නේ. මුළු වටේ ටික ගත්තාම 100කට ආසන්න මැරලා තියෙනවා. එහෙම තමයි ඉතින් කතාව. ඇබර්ඩීන් පක්ෂ ලස්සන ප්ලේස් එකක්. ඉතින් එන්න ඕනේ තැන. ලස්සන දේශගුණයක් එක්ක පොඩි අර වැටෙන වතුර බින්දේ මීදුමත් එක්ක තියෙන සීතලයි අරව නියුවයි ඒක අමුතු. නුවර ලස්සන හවසට වැස්සට කිව්වට පස්සේ ඉතින් වැස්සේ මාර්ගතර කට්ටක් ආවා. අතෙන්ට යන try කරන්න. පාර දන්නේ වටෙන් එන්න දැනක් තියෙනවා. මෙහෙමින් යන විදිය දන්නේ නැහැ කොහොමද ටර්ට් එකේ. බලමු මෙහෙමින් ගල් වලින් තමයි යන්නේ පට්ට ඩේන්ජරස් වැඩක්. ඒ කියන්නේ ඩේන්ජරස් කියන්නේ පොඩ්ඩ දැන් සුටක් කාරින් වැස්සන. ඒකට ගල් ටිකක් තෙමිලා දැන් ලිස්සනවා. බලමු try එකක් දෙමු.
වලත් මම පෙන්නන්න. Ya, අපි එන්නේ.